සුබ උදෑසනක් ළමයි. සුබ උදෑසනක් ටීචර්. ආ අද තරිඳු ළමයා කලින්ම ඇවිල්ලා. ආව් ටීචර්. අද තරිඳුවා කලින් ආවනේ. ඌට අම්මා ගහලා එලවලා නිදන් ඉද්දි. ආ හා ඔක්කොම මොනවද ඔය කියන්නේ? ඒ ළමයා ගැන තව මං තමුසෙගෙන් ඇහුවේ නෑනේ ඒ ළමයා ගැන. ආ ඉතින් ටීචර් වෙන අයගෙන් අහන්නේ මං ගැන, අපේ අම්මගෙන් අහන්නේ. ඉතින් ඒ වගේ තමයි. ආ කට ගහන්න එන්න එපා. ගහන කොට්ට අරන් දෙකක්. හ්ම්. ගුරුවරුත් එක්ක කට ගහන්න එනවා. මගේ ඒවා තමුසෙට වැඩක් නෑනේ ඔක්කොම. ටීචර් ටීචර් අද ස්පෝට් මීට්ස් නිසා උගන්වන්නේ නෑ. ගුරුවරු ගොඩක් අය ඒගොල්ලන්ගේ පන්ති කව ඒවට ගිහිල්ලා. ඉතින් අපි අද සින්දු කියන තරගයක් තියමුද? ඔන්න ඉතින් කිව්ව මෝඩ තරිඳුව කතාව. ඕක කිව්වොත් ඔහොමම ඉතින්. ආ හා ඔක්කොම හරි ළමයි. අපි එහෙනම් සින්දු කියන තරගයක් තියමු. ලස්සනටම සින්දු කියන කෙනාට හොඳ තෑග්ගක් අරන් දෙනවා මං. හරි එහෙනම්. ඔය කට්ටිය එන්නකෝ ඉස්සරහට. මෙතන පොලිමක් හදලා එක එක්කෙනා ඇවිල්ලා මට සින්දුව කියන්න. හරි හරි කෝ ළමයි එන්න ඉස්සරහට ඇවිල්ලා සින්දු කියන්න. ආන්න ඔහොමනේ ඉන්න ඕනේ ළමයි. කෝ අනිත් අය එන්නේ නැද්ද සින්දු කියන්න? හා කමක් නෑ. එහෙනම් ඔය තුන්දෙනා කියන්නකෝ ලස්සන සින්දු ටික. හැබැයි අහන්න පුළුවන් ඒවා. හොඳ ඒවා ටිකක් කියන්න. ඔන්න එහෙනම් ටීචර් මම කියන්න යන්නේ හුරු පිරීම සින්දුවක්. ඔන්න එහෙනම් වටේ ඉන්න නංගිලා මල්ලිලා සේරම අහගන්න මගේ රියැලිටි සින්දුව. සුපුන් ඔය ඇක්ෂන් දාන්න දෝ කියපන්. ඒ ඒ ලබ්බේ තොইল පොල් මුද්ද කියන් සුද්ද කියා ගන්න පුද්දා උන්දන මගේ නෑ බත කන පුරුද්දගේ හුන්නගේ. ආ හා හා සුපුන් පලයන් එන පන්තියෙන් එළියට. තෝ අද ප්‍රින්සිපල් ළඟට වෙලා තෝගේ අම්මා තාත්තත් ගෙනෙන. ඕවද යකෝ පොඩි ළමයි අහන සින්දු ගහනවා තොට අද පලයන් එන පන්තියෙන් එළියට. අම්මට කියන්න එපා ටීචර්. හරි හරි මං යන්නේ. හරි ළමයි. එහෙනම් අපේ තරිඳු දැන් කියන්නකෝ බලන්න ලස්සන සින්දුවක්. අර වගේ ඒවා නම් කියන්න එපා. ඔය ඔය ඩයස්ගේ නංගිද? බුදු අම්මෝ ලස්සන. ඔයා නම් සූරේ අගනක් වැනිය පුන්න වෙන්නේ ධම්මික පැණිය. සැනසෙන්න බෑ මං මට ඔයාව නැතුවේ. ටන් ටන්. තරිඳු උඹ කොහින්ද තරිඳු මට ඔය වගේ ඒවා කියන්නේ? ආ පොඩි කමටද ඔය මුන් හැදෙන්නේ? පොඩි කමටද අද කාලේ 2013 පස්සේ පොඩි උන් හොඳම නැති උන් ජාතියක් ඉන්නේ. මුන් කොහින් මේවා ඉගෙන ගන්නවද මන් දන්නේ. අනික තමුන් කොහින්ද මට කියන්නේ ඩයස් ගේ නංගි කියලා. ආ තමුසේ මං බලා ගන්නම්. ආ අද තමුසේගේ තාත්තයි අම්මයි මුළු හැත්ත පුරුත්තම ගෙන්නනවා මුළු ඔෆිස් එකටම. බලාගමු. චලෝ තුපි එළියට. ටීචර්. පොඩි නෝ තරිඳු. තමුන් ඔය සින්දු ඉගෙන ගත්තේ කොහින්ද කියනවා? ටීචර් මං ඒක ඉගෙන ගත්තේ ටික්ටොක් එකෙන්. ටික්ටොක් එකෙන් නේ. මං බලා ගන්නම් තමුන් ගැන. ෆෝන් එකක් තියෙනවා නේ තමුසෙට. ආ Zoom class එකේ ඒකෙන් නේ බලාගමු ඈ. තමුසේගේ ෆෝන් එකේ හින්දා තමයි තමුසේ ඔහොම නරක වෙලා ඉන්නේ. ඉතින් ඉස්කෝලේ වැඩක් කරන්නෙත් නෑ නේ බලාගමු ඈ. තමුසේ ගැන බලාගමු. අනේ ටීචර්. ආ ටීචර් මම කියන්නත් දැන් සුපිරිම සින්දුවක් ඈ ටීචර් මං විතරනේ ඉන්නේ සින්දු කියන්නේ. මං කියන්නම් නියම එකක්. හා තමන්වත් කියනවා කුක්කුන් කොල්ලෝ. හ්ම් අරුන් දෙන්නම් ගන්න දෙයන්නේ. Who's there? It's මා උඤ්ඤා. ලව් කරාට හොඳ වැඩි. අලුත් කෙනා කොර වුණා. අලුත් කෙනා පොර වුණා. හැම කෙනාම එකයි කියලා තේරෙනකොට කොර වුණා. ආ උකුන් තොට මම තොට තෝ මං අද කනවා පරයා. තොට මම බුදු අම්බෝ ටීචර් ගැහුවෝ මං දුවනෝ. නේ මට පණ එපා මං දිව්වෝ. මේ වගේ පොඩි උන් ගහනවා තමයි හදන්න ඕනේ. හිටපන්කෝ. ඕකට අද ගහනවා මම. ආ. ඔහොම හිටපන් ඔක්කොම. බුදු අම්මෝ. එහෙනම් යාළුවනේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම ෂෙයා කරන්න, බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. ඔයගොල්ලන් මේ ගැන හිතන දේ කමෙන්ට් එකකින් කියන්න. මං යනවා. ඔක්කොම ඔහොම හිටහන්. අද උඹට මාත් එක්ක දුවලා බේරෙන්න බෑ. අම්මට හුඩු නිසා මෙතනටත් ඇවිල්ලා. එහෙනම් මම දිව්වෝ. ඔහොම හිටපන් පරයා. බෝ මට අතටම අහු වුණා. අම්මට හුඩු ළඟටම ඇවිල්ලා මං දුවනවා. ඔහොම හිටපන් අද මං උඹව අල්ල ගන්නවා.. මාව සබ්ස්ක්‍රයිබ් කරපියෝ.